ඔයා ඉංග්‍රීසි කතා කරන්න try කරනකොට එක දිගටම කතා කරගන්න බැරුව ඔයා හිර වෙනව නේද? මොකක්ද මේකට හේතුව? ඔයාට වාක්‍ය දෙකක් නැත්නම් කිහිපයක් හොඳින් සම්බන්ධ කරගන්න බැරි එක තමයි මේකට මූලික හේතුව. ඉතින් අද අරන් ආව මම පාඩමක් ඔයාලට ඒ වැඩේ හරියටම කරගන්න පුළුවන්. ඕනම ඉංග්‍රීසි වාක්‍යයක් එකට සම්බන්ධ කරන්න පුළුවන් coordinating conjunction හතරක් තමයි අද මම වීඩියෝ එකේ කතා කරන්නේ. ඉතින් conjunction එක ඉගෙන ගන්න ගමන් ඒකට අදාළ උදාහරණ විශාල ප්‍රමාණයක් ඔයාට ඉගෙන ගන්න පුළුවන් මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණොත්. අපි යමු එහෙනම් වීඩියෝ එකට. පළවෙනි conjunction එක තමයි but. ඔයාලා මේක අහලා තියෙනවා. හැබැයි මේක හරියටම පාවිච්චි කරන විදිය අපි ඉගෙන ගමු. but කියන්නේ නමුත් කියන එක. එසේ වුවත් ඒ වගේ තේරුමක් අපිට සිංහලෙන් ගන්න පුළුවන්. අපි දැන් බලමු ඉංග්‍රීසියෙන් හරියටම කොහොමද but කියන පදය පාවිච්චි කරන්නේ වාක්‍යයක් ඇතුලේ කියලා. She is very hard working but not very imaginative. මොකක්ද මේ වාක්‍යයේ තේරුම? hard working කියලා කියන්නේ ගොඩක් මහන්සි වෙලා වැඩ කරනවා කියන එක. මෙහෙම අය ඕන තරම් ඉන්නවා. හැබැයි ගොඩක් මහන්සි වෙලා වැඩ කළා කියලා විතරක් සාර්ථක වෙන්න බෑ. අපිට පුළුවන් වෙන්න ඕනේ දෙයක් හිතලා කරන්න. මවා ගැනීමේ හැකියාව කියලා කියන්නේ චිත්‍ර උපමවන්න පුළුවන් වෙන්න ඕනේ. imagination නැත්නම් imaginative කියලා කියන්නේ අන්න ඒ හැකියාවට. වැඩක් කළාට විතරක් වැඩක් නෑ. ඒක වැඩේ කරන්නේ කොහොමද කියලා අපිට නිර්මාණය කරගන්න පුළුවන් වෙන්න ඕනේ. හැබැයි මෙතන ඉන්න කෙනාට එහෙම නෑ. ඇය ගොඩක් මහන්සි වෙලා වැඩ කරන කෙනෙක්. නමුත් ඇයට මේ මවා ගැනීමේ හැකියාව imaginative එක නැහැ. I can understand his unhappiness but to attempt suicide. මොකක්ද මේ වාක්‍යයෙන් කියන්නේ? මට තේරුම් ගන්න පුළුවන් ඔහුගේ අසතුට. happiness කියලා කියන්නේ සතුට, unhappiness කියලා කියන්නේ අසතුට. හැබැයි සියදිවි නසා ගන්න තරම් දෙයක් වෙලාද? මෙතන කියන්නේ අන්න එහෙම කතාවක්. නමුත් සියදිවි නසා ගන්න හැදුවා කියලා මට විශ්වාස කරන්න බෑ. But to attempt suicide. She said she is leaving. But why? ඇය කිව්වා ඇය යනවා කියලා. හැබැයි ඒකට මොකක්ද හේතුව? But why? You can invite cousin to the party but please don't ask that friend of his. ඔයාට පුළුවන් කසුන්ට විතරක් නැත්නම් කසුන්ට පාටි එකට ආරාධනා කරන්න, පාටියට එන්න කියන්න. හැබැයි ඔයා අහන්න එපා එයාගේ යාළුවන්ගෙන් ඒ ගැන. We must not complain about the problem but help to put it right. මෙහෙම කරන්න එපා ඔයාගේ ජීවිතයේදීත්. අපිට ප්‍රශ්නයක් ආවම අපි ප්‍රශ්න ගැන කම්ප්ලේන් කරමින් චෝදනා කරමින් ඉන්න එක වැඩක් නෑ. අපි උත්තරයක් හොයාගන්න ඕනේ. ඒක හරි ගස්සන්න උදව් කරන්න ඕනේ. මෙතන තියෙන්නේ එහෙම දෙයක්. We must not complain. අපි චෝදනා කළ යුතු නැහැ ප්‍රශ්නය ගැන. හැබැයි අපි උදව් කරන්න ඕනේ ඒක හරි ගස්ස ගන්න. Put it right කියලා කියන්නේ ඒක නිවැරදි කරගන්න කියන එක. She is not a painter but a writer. මොකක්ද මේ වාක්‍යයේ තේරුම? ඇය චිත්‍ර ශිල්පිනියක් නොවේයි. හැබැයි ඇය කතුවරියක්. මේකට සමානම තේරුමක් තියෙනවා. She is a writer not a painter. ඇය කතුවරියක්. ඒ වුණාට ඇය චිත්‍ර ශිල්පිනියක් නෙමෙයි. She is not only a painter but also a writer. ඇය චිත්‍ර ශිල්පිනියක් වගේම ඇය කතුවරියක්. අපිට මේක මේ විදිහට කියන්න පුළුවන්. ඇය චිත්‍ර ශිල්පිනියක් විතරක්ම නෙමෙයි. ඇය කතුවරියකුත් වෙනවා. She is both. මේ චරිත දෙකම එයාට තියෙනවා. නැත්නම් මේ හැකියාවන් දෙකම එයාට තියෙනවා. දැන් අපි බලමු so කියන conjunction එක පාවිච්චි කරලා කොහොමද වාක්‍ය එකට ගලපන්නේ කියලා. so කියන එකේ තේරුම තමයි එබැවින්, ඒකින්ද, මේක වුණින්ද, මෙලෙස, ඉතින් ඔන්න ඔය වගේ තේරුමක් ගන්න පුළුවන්. අපි ඉතින් කියනත් නිතරම so පාවිච්චි කරනවා. So just to finish what I was saying earlier. අර අපි කලින් කිය හිටිය එකක් මට ඉවර කරගන්න ඕනේ කියලා කියන්නේ. මම මේක කියනවා කරනවා කියලා අතීතේ ඉස්සර කියමින් හිටියා. හැබැයි තාම ඉවර කරගන්න බෑ. ඉතින් ඒ වගේ තැනකදී මෙහෙම කියන්න පුළුවන්. So just to finish what I was saying earlier. ඉතින් මම කලින් කිය හිටිය එක ඉවර කරනවා දැන්. So we leave on the Thursday and get back the next Tuesday. Is that right? අපි පිටත් වෙන්නේ බ්‍රහස්පතින්දා සහ ආපහු වෙන්නේ ඊළඟ අඟහරුවාදා. ඒක එහෙම නේද? එහෙම හරි නේද කියලා අහන්න පුළුවන්. My knee started hurting so I stopped running. මගේ දණිස් රිදෙන්න පටන් ගත්තා. ඔයා ගොඩක් දුර දුවනකොට වගේ දණිස් රිදෙනවනේ. ඉතින් මෙතන තියෙනෙත් එහෙම කතාවක්. මගේ දණිස් රිදෙන්න පටන් ගත්තා. My knee started hurting
So I stopped running. ඒක හින්දා සෝපාවිච්චි කරලා තිනවා ඒක හින්දා මම දුවන එක නැවැත්තුවා. ඔයා නොදන්න නගරක යනවා නම් සමහරවිට ඔයාව අතරමං වෙන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනෙත් එහෙම කතාවක්. මම අතරමං වුණා. I was lost. So I bought a street map. ඒක නිසා මම මාර්ග සිතියමක් මිලට ගත්තා. I deliberately didn't have lunch. So I would be hungry tonight. මේ deliberately කියලා කියන්නේ මොකද්ද? Deliberately කියලා කියන්නේ හිතාමතාම හිතලම දෙයක් කරන්නේ නැත්තම් මං හිතලම දවල් කෑම කෑවේ නැහැ. I deliberately didn't have lunch. ඉතින් මට අද රැට බඩගිනි වෙයි. So I would be hungry tonight. Leave the keys out. So I remember to take them with me. මෙහෙම කියනවා නේද? ඔයාට කලින් ගෙදර කෙනෙක් ගියොත් යතුරු දාලා යන්න එපා. මතක ඇතුව මම ඒව අරන් එන්නම් කියලා කියනවානේ. Leave the keys out. යතුරු එළියේ තියලා යන ලොක් කරන්න එපා. So I remember to take them with me. මම මතක ඇතුව ඒවා අරගෙන එන්නම්. දැන් අපි බලමු ඕ කියන conjunction එක පාවිච්චි කරලා වාක්‍ය සම්බන්ධ කරන්නේ කොහොමද කියලා. ඕ කියන එකේ සිංහල තේරුම තමයි හෝ කියන එක නැත්නම් නොහොත් හෙවත් කියන තේරුම තමයි ඕ කියන වචනයෙන් ගන්න පුළුවන්. Is it Tuesday or Wednesday today? ඔයාලට දවස් අමතක වෙනවද? ඉතින් අහන්න පුළුවන් අද අඟහරුවාදද බදාදද? Is it Tuesday or Wednesday today? You can pay now or when you come back to pick up the paint. ඔයාට දැන් ගෙවන්නත් පුළුවන්. You can pay now. එහෙම නැත්නම් ඔයා මේක ගන්න එන වෙලාවට ගෙවන්නත් පුළුවන්. When you come back to pick up the paint. Are you listening to me or not? ඔයා මට ඇහුම්කන් දෙනවද නැද්ද? Are you listening to me or not? It doesn't matter whether you win or lose. It's taking part that's important. මේක ඔය අහලා තියෙනවද? තරගයකට යන්න කලින් අපිට කියනව නේද? දිනන එක හරි පරදින එක හරි ප්‍රශ්නයක් නෑ. ඔයා සහභාගී වෙන එකයි වැදගත් කියලා. මෙතන තියෙන තේම කතාවක්. It doesn't matter. ඒකට කමක් නෑ. Whether you win or lose. ඔයා දිනුවත් නැතත්. හැබැයි taking part කරන එක සහභාගීත්වය ඉතාමත්ම වැදගත්. Is taking part that's important. There were 10 or 12 people in the room. ඔයා guess කරලා දෙයක් කියනවා නම් මෙච්චර විතර හිටියා කියලා අපිට ඕ පාවිච්චි කරන්න පුළුවන්. කාමරේ මිනිස්සු 10ක් හෝ 12ක් හිටියා. නැත්නම් කාමරේ මිනිස්සු 10ක් 12ක් විතර හිටියා. There were 10 or 12 people in the room. You should eat more. or you will make yourself ill. ඔයා තව කෑම කන්න ඕනේ. එහෙම කෑවේ නැත්තම් ඔයාවම ලෙඩ වෙයි. You should eat more or you will make yourself ill. And අපි දැන් බලමු and කියන conjunction එක පාවිච්චි කරලා කොහොමද වාක්‍ය සම්බන්ධ කරන්න කියලා. and කියන එකේ සිංහල තේරුම තමයි සහ, හා, එවිට වගේ තේරුමක් අපිට ගන්න පුළුවන් ආසන්න වශයෙන්. Amal and Janit. අමල් සහ ජනිත් යාළුවෝ දෙන්නෙක් එකට එකතු කරලා කියන්න ඕන නම් ඔයාට and පාවිච්චි කරන්න පුළුවන්. Boys and girls. කෙල්ලෝ කොල්ලෝ, කෙල්ලෝ සහ කොල්ලෝ කියලා කියන්නත් පුළුවන්, කෙල්ලෝ කොල්ලෝ කියන්නත් පුළුවන්. ඉතින් and පාවිච්චි කරලා ලියන්න පුළුවන්. We were wet and tired. අපි හිටියේ තෙමිලා වගේම මහන්සි වෙලා. We were wet and tired. Tidy up your room and don't forget to make your bed. tidy up කියලා කියන්නේ මොකක්ද? සුද්ධ කරන, පිරිසිදු කරගන්න කියන එක. කාමරය සුද්ධ කරගන්න, පිරිසිදු කරගන්න. ඒ වගේම අමතක කරන්න එපා ඔයාගේ ඇඳ සකස් කරගන්න. Don't forget to make your bed. I got dressed and had my breakfast. මම ඇඳගෙන නැත්නම් ඇඳුම් ඇඳගත්තා. ඒ වගේම උදේ ආහාරයත් ගත්තා. She spends hours and hours on the telephone. Hours and hours කියලා කියන්නේ පැය ගාණක්, ලොකු කාලයක් කියන එක. ඇය විශාල කාලයක් ෆෝන් එකේ කාලය ගත කරනවා. නැත්නම් අපි කියන්නේ දවසම ෆෝන් එකේ ඉන්නවා කියලා. අන්න ඒ වගේ දෙයක් කියන්න පුළුවන් hours and hours කියලා පාවිච්චි කළා. හරි guys, ඔය දේ තමයි අද වීඩියෝ එක අවසන් වෙන්නේ. නම් next video එකෙන් හමු. හැමෝටම good luck. හැමෝටම goodbye.